sdofficial YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් වෙනද වගේම අලුත්ම වීඩියෝ එකකින් අදත් අපි ඔයගොල්ලෝ හමු වෙන්නේ. අපි කලින් වීඩියෝ එකෙන් කතා කරා Zoom class වලට සහභාගී වෙන අයට, ඒ වගේම Zoom meeting වලට සහභාගී වෙන අයට ඇත්තටම ඔයා ඒ class එකකට සහභාගී වෙනවා වගේ ඔයාලට කැමති time එකක් දීලා ඒ class එකකට automaticම bot කෙනෙක්ව සහභාගී කරවගන්න කියලා. ඉතින් ඒ වගේම Zoom වලින් කරන්න පුළුවන් තවත් ට්‍රික් එකක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. ඉතින් වීඩියෝ යන කලින් මතක් කරනවා ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පළලා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරගන්න. එතකොට මේ වගේ වීඩියෝස් අප්ලෝඩ් කරපුවාම ඔයාලට notification එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේ කරන්න නම් ඔයාලට mobile phone එකක් පාවිච්චි කරන්න බෑ. ඔයාලට computer එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් computer එකට පොඩි software එකක් install කරගන්න වෙනවා. ඒ software එක support කරන්නේ Windows සහ Mac කියන operating system දෙකට විතරයි. ඉතින් මේ software එකේ නම වෙන්නේ VB Cable කියලා. මම මේකට අදාළ link එකත් පල්ලා description එකේ දාලා තියන්නම්. ඒ software එක මුලින්ම download කරගත්තට පස්සේ පොඩි zip file එකක් තමයි download වෙන්නේ. ඒ zip file එක extract කරගත්තට පස්සේ මේ විදිහට තමයි ඒ files ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ file වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි setup file තුනක් තියෙනවා. ඒ setup file තුනෙන් ඔයාගේ architecture එකට ගැලපෙන setup එක තමයි ඔයාලට run කරගන්න වෙන්නේ. ඉතින් මගේ 64 bit architecture එකට තියෙන නිසා මම ඒක right click කරලා administrator වලින් on කරගන්නවා. ඉතින් ඒක administrator වලින් on කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ software එකක් තමයි open වෙන්නේ. ඉතින් ඒක දකුණු පැත්තේ පල්ලෙහා install drivers කියලා ඔයාගේ එන්න ඕන. මම මේක පළවෙනි පාර install කරගත්තු නිසා මට දැන් මේක remove driver කියලා තමයි පෙන්නන්නේ. ඔයාට අනිවාර්යෙන් මෙතන install driver කියලා පෙන්නන්න ඕන. ඉතින් ඒක install කරගත්තට පස්සේ පොඩි notification එකක් එනවා. ඒකෙත් ඔයා install කියන එක දෙන්න. ඒකත් install කරගත්තට පස්සේ ඔයාට තවත් notification එකක් එයි. ඒකෙන් කියන්නේ ඔයාගේ PC එක restart කරගන්න අවශ්‍යයි කියලා. ඔයාට කැමති නම් ඔයාගේ PC එක restart කරගන්න පුළුවන්. ඉතින් ඒක restart කරගත්තට පස්සේ අපේ වෙලාව පෙන්න තැන ඒ කියන්නේ දකුණු පැත්තේ පල්ලෙහා තියෙන speaker icon එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. වෙනම cable input කියලා තවත් device එකක් set වෙලා තියෙනවා. ඇත්තටම මේ VB cable කියන එකෙන් කරන්නේ අපි ඇත්තටම අපේ computer එකට microphone එකක් ඒ වගේම speaker එකක් set කරනවා වගේම virtual විදියට එයා device එකක් අපිට මෙතන sound වලට set කරලා දෙනවා. ඉතින් ඒක හරහා තමයි අද අපි මේ වැඩේ කරන්න හදන්නේ. ඉතින් මෙතන cable input කියලා හරි නැත්නම් recording වල cable output කියලා හරි මොකක් හරි option දෙකකින් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාගේ මේ software එක install වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඒක එහෙමම තියලා ඔයාට පුළුවන් මම මේ කියන වෙබ්සයිට් එකට යන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම වෙන්නේ Zoom Escaper කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඒකෙත් පොඩි ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් දීලා තියෙනවා මේක යූස් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ ඉන්ස්ට්‍රක්ෂන් වලින් පළවෙනි ඉන්ස්ට්‍රක්ෂන් එක අපි දැන්ටමත් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන මයික්‍රොෆෝන් සහ අවුට්පුට් කියන එකේ අවුට්පුට් කියන එකෙන් ඔයාලට කේබල් ඉන්පුට් කියන එක සිලෙක්ට් කරන්න වෙනවා. ඒක සිලෙක්ට් කරලා පල්ලෙහා තියෙන ස්ටාර්ට් කියන එක දෙන්න. ඉතින් ඒක ස්ටාර්ට් කියන එක දුන්නාට පස්සේ ඔයාගේ මයික්‍රොෆෝන් එකේ ඇක්සස් ඉල්ලයි. එතකොට ඔයාලට මෙතනින් මයික්‍රොෆෝන් එකේ ඇක්සස් දෙන්න පුළුවන්. ඒකේ ඇක්සස් දුන්නාට පස්සේ පල්ලෙහා තියෙන පොඩි ඉෆෙක්ට් වගේක් තියෙනවා. ඒ ඉෆෙක්ට් ටික enable වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම අපිට ටෙස්ට් කරලා බලන්න වෙන්නේ අපේ මයික්‍රොෆෝන් එක යූස් කරන තවත් software එකක් හරහා විතරයි. ඉතින් මේක Zoom එකට විතර නෙවෙයි අපිට තවත් තැන් වලට පාවිච්චි කරන්න පුළුවන්. මේක Zoom Escaper කියලා ඇවිල්ලා තියෙන්නේ අපිට basically මේක Zoom වලටත් යූස් කරන්න පුළුවන් නිසා. ඉතින් මම ඒක start කරගත්තට පස්සේ මම Zoom meeting එකක් create කරගන්නවා. Zoom meeting එකක් create කළා මම ටෙස්ට් කරලා බැලුවා මෙතන එකින් එක ඇත්තටම මේ effect ටික අපිට live විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් මේක නම් වලින් අපිට පොඩි idea එකක් ගන්න පුළුවන් මොකද්ද මෙතනින් එන background music එක නැත්නම් background voice එක කියලා. ඉතින් මේකෙන් අපිට පුළුවන් ඇත්තටම අපි ඒ වගේ place එකක නැත්නම් ඒ වගේ ස්ථානයක ඉන්නවා වගේම අනිත් අයට දන්වන්න මේ background noises හරහා. ඉතින් මෙතනින් අපි start කරගත්තට පස්සේ ඒ වගේ මෙතන අවශ්‍ය background noise එකට අදාළ ටික් එක දැම්මට පස්සේ මෙතන volume එකෙන් adjust කරගන්න පුළුවන් ඒ අයට කොහොමද මේක ඇහෙන්න ඕනේ කියලා. ඒ විදිහටම අපිට අනිත් අයට මේ දේ ඇහෙන විදිහට මෙතනින් set කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට මෙතන තියෙන කැමති voice එකක් set කරගන්න පුළුවන් නැත්නම් background noise එකක් set කරගන්න පුළුවන්. ඒ noise එක ඒ විදිහටම අනිත් පාර්ශවයට නැත්නම් මේ meeting එකේ ඉන්න අනිත් අයට ඒ විදිහටම මේක ඇහෙනවා. ඉතින් ඔයාගේ computer එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක මේ try කරලා බලන්න.
අනිවාර්යෙන් මතක තියාගන්න මේ VB cable කියන software එක ඔයාගේ computer එකට install කරලා තියාගන්න වෙනවා. නැත්නම් මේක support කරන එකක් නැහැ. ඉතින් මේ දේ කරන්න නැද්ද ඔයාලට මොකක් හරි ගැටලුවක් ආවොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අපි ඉගෙන කියලා දෙන්න. ඒ වගේම මතක් කරන්න ඕන මේ වීඩියෝ එකේ තිබ්බ දේවල් ඔයාගේ නොදන්න යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරගත්තොත් අපි මේ වගේ videos upload කරපුවාම ඔයාලට notification එකකින් බලා ගන්න පුළුවන්. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙමින් අදට ඔබෙන් සමු ගන්නවා. සුබ දවසක්.